දෙවියට සදහම් නදිය සිසිලස ලබන්නට ධම්ම නදී තිත්ත සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ සැමට පින්වත්නි පමාව සිහිමුලා බව සසර ගමනට හේතු වන බවත් නොපමාව එළඹ සිටි සිහි ඇති බව උතුම් නිර්වාණ මාර්ගයට හේතු වන බවත් ලෞතුරු තථාගත බුදු පියාණන් වහන්සේ විසින් වර එක දේශනා කොට වදාළා. එලෙස ලෞතුරු ශ්‍රී සද්ධර්මයේ සමහිත සුව පිණිස ඔබ වෙත නිරතුරුවම සංවේදනය කරන බෞද්ධ නාලිකාවේ මහනුවර අස්ගිරි ගෙඩිගේ රජමහා විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය කාර්යාලය මූලිකත්වයෙන් සරල දහම් කාරණාවේ සිට මනාව පැහැදිලි කරමින් ඔබ වෙත ගෙනෙන ධම්මනදී තිත්ත ධර්මදේශනා මාලාවේ තවත් එක් ධර්මදේශනයක් මහනුවර තරුණ බෞද්ධ සංගම් ශාලාව පිහිටි මේ පරිශ්‍රයේ සිට ආරම්භ කිරීමටයි මේ සූදානම. අද දවසේදී අප සියලු දෙනා කෙරෙහිම සිටින් මේ උතුම් ධර්මදේශනාව පැවැත්වීමට වැඩම කොට වදාළ පූජනීය කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය අපේ ස්වාමීන් වහන්සේව අපි සියලු දෙනා নমස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. සදහම් දේශනාවේ සදැහැති දායකත්වයෙන් කටයුතු කරන්නේ මහනුවර දීගල පදිංචි එච්.එම්. අනුලා හේරත් උපාසිකා මාතාව, එච්.එම්. අයි.එම්. හේරත් මහත්මිය, ඒ.එම්.ජී. දයාවති මණිකේ මහත්මිය, ආර්.එම්. අමරාවති මණිකේ මහත්මිය, ලලිතා රංජනි මහත්මිය සහ මහනුවර සූර්යපඩ පදිංචි රත්නා කුමාරී මහත්මියතුළු ඒ පින්වත් පිරිසගේ සදැහැති දායකත්වයන් ඇතිව එසේනම් අපි සියලු දෙනා ගෞරවනීය දේශක මහසේට নমස්කාර පූර්වකව ආරාධනා කරමු මේ උතුම් සද්ධර්ම දේශනාව මෙතෙන් සිට සිදු කරන්නට. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්
අත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක පින්නතුනි, අදත් අපි මේ සූදානම් වෙන්නේ ධම්මනදී තිත්ත උතුම් ධර්මදේශනා මාලාවේ තවත් එක ධර්මදේශනාවක් ශ්‍රවණය කිරීම සඳහා. පින්නතුනි, අද ධර්මදේශනාවේ දායකත්වයේ දරන සදැහැති පින්වත් පිරිස මේ උතුම් ධර්මදේශනාවට දායකත්වයේ දරමින් සීමාවක් නැති මහා කුසල් රැස් වෙන ධර්ම දානමය පින්කම සම්පූර්ණ කරගන්නවා. මේ ඇයට මේ වාගේ උතුම් කුසල් අත්පත් කරගන්න මේ අවස්ථාව ලබලා දෙන දේශප්‍රිය මැතිතුමා ප්‍රියංකා මැතිණිය, ඒ ඇයත් ඒ උතුම් ධර්ම දානමය කුසලයේ හිමිකරුවන්ම බවට පත් වෙනවා. ඒ උතුම් සද්ධර්ම දානමය කුසල කර්මයේ හේතු කරගෙන ප්‍රාර්ථනා කරන උතුම් නිවන ඊටාම ඉක්මන් භවයක ඊටාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් මුදුන්පත් කරගන්න ඒ දායක පිරිසට, පින්කමේ සංවිධායක පිරිසට, සහභාගී වෙන සියලු දෙනාටමත් හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. පින්නතුනි, අපි ධම්ම දායාද සූත්‍ර දේශනාවේ 5 වෙනි දේශනාව නතර කළේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේ හිටපු මහා ශ්‍රාවකයෝ බුදුරජාණන් වහන්සේ ගැන, බුදුරජාණන් වහන්සේගේ වචනය ගැන මොනතරම් ගෞරවයක් තිබුණද කියන කාරණාව සාකච්ඡා කරමු කියන තැනින් තමයි අපි දේශනාව නිමා කරන්නට යෙදුනේ. අපි සඳහන් කළා 80 මහා ශ්‍රාවකයන් වහන්සේලාට වඩා ඉහළයි සතර මහා තෙරවරු. ඒ සතර මහා තෙරවරු අතර වැඩ ඉන්න එක මහා තෙර නමක් තමයි මහා කච්චායන මහරහතන් වහන්සේ. මේ මහා කච්චායන මහරහතන් වහන්සේගෙන් එක දවසක් කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවාම ඒ ප්‍රශ්නේ අහපු කෙනාට මහා කච්චායන මහරහතන් වහන්සේ මොනවද කීවේ කියන කාරණාව හරි වටිනවා. උන්වහන්සේ ළඟට ඇවිල්ලා යම් කාරණාවක තේරුම ඇහුවාම, යම් ධර්ම කාරණාවක තේරුම ඇහුවාම උන්වහන්සේ සඳහන් කරනවා, ඔබ හරියට මේ කරන්නේ මහ විශාල රුක්ෂයක අතු අග තියෙන රිකිලි වලට ගිහිල්ලා අරටුව හොයනවා වගේ වැඩක් කියලා. ඇයි එහෙම සඳහන් කළේ? ගහක අරටුව මුලෙත් තියෙනවා, කඳෙත් තියෙනවා, ලොකු අතුවලක් තියෙනවා. නමුත් අතු රිකිලි වල කොහොමත් අරටුව නැහැ. දැන් මේ ප්‍රශ්නේ අහපු කෙනාට කියනවා, ආන් ඒ වාගේ මුල පහු කරලා, කඳ පහු කරලා, මහ අතු වලින් නික්මිලා ඇවිල්ලා ඔබ මේ කාරණාව ගැන මගෙන් අහනවා කියලා කියන්නේ ගහක රිකිලි වල අරටුව හොයනවා වගේ වැඩ. එහෙම සඳහන් කළේ ඇයි මේ? ආන් ඒ නිසා සඳහන් කළා, ලෞතර බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ කුටිය පහු කරගෙන ඇවිල්ලා මේ කාරණාවේ තේරුම මගෙන් අහනවා කියලා කියන්නේ රිකිලි ඇතුලේ අරටුව හොයනවා වගේ වැඩ. මම මොනවද දන්නේ? මං කොහොමද විසඳන්නේ?
භාග්‍යතුන් වහන්සේ ඉන්නවා. ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේගෙන් අහන්න. කියන කාරණාවයි මේ කියන්නේ. එතකොට අල්ප මාත්‍ර මානයක් තියෙනවද මන් දන්නවා කියලා. මානෙ තියෙන කිසි කෙනෙකුට මේ ශාසනයේ ඉස්සරහට යන්නත් බෑ. මානෙ නැති කරගන්නමයි ඕන. අපි පින්නතුන්ට මතකද දිවස් ලාභීන් අතර අග තනතුර දරන්නේ අනුරුද්ධ මහරහතන් වහන්සේ. සෝවාන් වෙන්න කලින්ම උන්වහන්සේට සක්වලවල් දහසක් දකින්න පුළුවන් දිවසක් පහළ වුණා. තාම සෝවාන් වෙලාවත් නැහැ. සරියුත් මහරහතන් වහන්සේ ළඟට ගිහිල්ලා කියනවා ස්වාමීනි සාරිපුත්තයන් වහන්සේ මට මාර්ගඵල ලැබුණේ නැහැ. මට සෝවාන් මගටවත් එන්න බැරි වුණා. නමුත් සක්වලවල් දහසක් බලන්න පුළුවන් දිවසක් මට තියෙනවා. එච්චර තැනක ඉන්න මට තම සෝවාන්වත් වෙන්න බැරි වුණානි කියලා. සාරිපුත්තයන් වහන්සේ මොකද සඳහන් කළේ? ආයුෂ්මත් අනුරුද්ධ සක්වලවල් දහසක් බලන්න පුළුවන් දිවසක් ඔබට තියෙනවා කියලා හිතෙනවා නම් ඔබ ගාව තාම මානෙ තියෙනවා. යන්න ඒක නැති කරගන්න කියලා. එහෙනම් අපිට මේ ධර්මයේ පිළිබඳව කතා කරනකොට මම දන්නවා කියලා හිතෙනවනම් කවදාවත් මේ ධර්ම මාර්ගයේ ඉස්සරහට යන්න බෑ. අන්න ඒකයි දේශනා කළේ. එකම බණ කීප සැරයක් ඇහුවා. මම ඕක අහලා තියෙනවා මම ඕක දන්නවා කියන හැඟීමට නම් යන්න එපා කියලා. එක 10 පාරක් අහනකොට ඒක ආකාර 10කින් වැටෙනවා. ඒක ධර්මතාවයක් ලෝකේ. එහෙම අහගෙන යනකොට හිතෙනවා සමහර වචන අනේ කලින් දේශනාවේ මේ වචනේ තිබ්බේ නැද්ද කියලා. ඇයි මට මේ වචනේ ඇහුනේ නැත්තේ කියලා. මොකද මට මුළු දේශනාවම වැටහෙන වචනයක් සමහරලාට 3-4 පාරක් අහනකොට මේ දේශනාව ඇතුලේ තියෙනවා. ආන්ගේ තරම් විශේෂයි. ආන්ගේකින්ද දන්නවා කියන තැන නම් ඉන්න එපා කියලා සඳහන් කළේ. එනම් මේ මහා ශ්‍රාවකයන් වහන්සේ මහා කච්චායනයන් වහන්සේ සඳහන් කරනවා ඇයි බුදුරජාණන් වහන්සේගේ කුටිය පහු කරගෙන ඔය ප්‍රශ්නෙට තේරුම අහන්න මම ගාවට ආවේ. මේකට උත්තර දෙන්න හොඳම සුදුසු කෙනා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවා. ඒ කියන්නේ මේ මහා ශ්‍රාවකයන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගත් මග අල්ප මාත්‍රයකින් වෙනස් කරන්නේ නැහැ කියන එක. අපි මුලින් සඳහන් කළා හරියටම මේ මාර්ගයේ යන අයට කිය උජුපටිපන්නයි කියලා. ඒකයි එම් සඳහන් කළේ. ඊළඟට පින්නතුනි තමන්ගේ දැනුම පිළිබඳව මේ රහතන් වහන්සේලා ඒ තරම්ම නිහතමානී නම් ඒ රහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ගැන මෙන්න මෙහෙම විස්තරයක් කරනවා. සෝ ආවුසෝ භගවා එවත්නි ඒ භාග්‍යතුන් වහන්සේ ඥානාති ඒ භාග්‍යතුන් වහන්සේ යම් පමණ මේ ලෝකේ දැනගත යුතු දෙයක් තියෙනවා නම් ඒ සියල්ලම දන්නවා. ඥානාති රහතන් වහන්සේ කියන්නේ මම මේ ඔක්කොම දන්නේ. නමුත් දැනගත යුතු තාක් මේ ලෝකේ යමක් තියෙනවා නම් ඒ සියල්ලම ඒ භාග්‍යතුන් වහන්සේ දන්නවා. පස්සං පස්සති මේ ලෝකේ දැකිය යුතු දෙයක් තියෙනවා නම් ඒ දැකිය යුතු සියලුම දේවල් ගැන ඒ භාග්‍යතුන් වහන්සේ දන්නවා. ඒ භාග්‍යතුන් වහන්සේ ඒක මනාව දකිනවා. පිළිතුරේ කියන්නේ බුදුරජාණන් වහන්සේ ලෝක 3ක් දකිනවා. ලෝක 3ක් දකිනවා කියලා කියහම මොන වාගේ ලෝක 3ක් ගැනද මේ සඳහන් කළේ? ලෝක 3ක්. එහෙම නැත්නම් මාන 3ක් කියලා කියන්න පුළුවන්. විශේෂයෙන් සඳහන් කරනවා අපි ඉන්න අවකාශ ලෝකය ගැන. බුදුරජාණන් වහන්සේට තරම් දැනුමක් මේ ලෝකේ වෙන කාටවත් නැහැ. අවකාශ ලෝකය.
ඊළඟට සඳහන් කළා මේ අවකාශ ලෝකය සාමාන්‍ය කෙනෙකුට කොහොමවත් තේරෙන්නේ භාග්‍යතුන් වහන්සේට වැටහෙනව පුදුම විදිහට මේ අවකාශ ලෝකය ගැන. මොකද පින්නතුනි මේ ලෝකය ගැන අපි මොනවද දන්නේ කියන කාරණාවටයි එතකොට යන්න ඕනේ. මේ ජීවත් වෙන ලෝකය ගැන අපි මොනවද දන්නේ? මේ මහනුවර අපි මහනුවර හැමතැනම ඇවිදලා තියෙනවද? මේ මහනුවර හැමතැනම අපි දන්නේ නැහැ. මහනුවර හැමතැනම අපි දන්නේ නැත්තම් ලංකාවේ හැමතැනම අපි කොහොමද දන්නේ නේ? එතකොට මේ තමන් ඉන්න ගමේ නමුත් වැවේ පතුල ගැන අපි දන්නේ, ගඟේ පතුල ගැන දන්නේ, මහ මුහුද ගැන දන්නේ නැහැ. මේ ලෝකේ කවුද මහ මුහුද ගැන දන්නේ? මේ ලෝකේ මහ මුහුද ගැන දන්න කෙනෙක් නැහැ. කොච්චර ගැඹුරුද? කොච්චර ජලය තියෙනවද? මේ වර්තමාන වෙනකොට ඒකට කෙනෙකුට හිතන්න පුළුවන් මොහොතේ තියෙන ප්‍රමාණය අනුමාන කරලා නොයි කිරුම් මිනුම් ඔස්සේ සාගර ජලයේ බර මෙච්චරයි කියලා වර්තමානයේ කතා කරනවා. නමුත් ඒක හරියටමද? නෑ, කොහොමවත් හරියටම නම් වෙන්නේ නෑ. අනුමාන කරන්න උත්සාහ කරනවා. නමුත් උත්සාහ කරන්නේ අනුමාන කරන්න. නමුත් භාග්‍යතුන් වහන්සේ මේ ලෝකේ ගැන දන්නවා, අවකාශ ලෝකේ ගැන දන්නවා කියලා කියහම මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ භාග්‍යතුන් වහන්සේ නොදකින නොදන්න කිසිම දෙයක් නැහැ. මේ කළුගල ඇතුලේ අඩි 5ක් ඇතුළට ගියාම මොනවද තියෙන්නේ, කොහොමද තියෙන්නේ කියලා ඇහුවොත් ඒ තියෙන දේ ඒ විදිහටම සඳහන් කරනවා. මේ කළුගල මහ පොළොවේ පතුලට කොච්චර යටට තියෙනවද? කළුගලේ මහ පොළොවේ යට අවසානයේ අඩියක් විතර මැද්දෙන් කොහොම තියෙනවද කියලා ඇහුවොත් භාග්‍යතුන් වහන්සේ අහපු ගමම්ම ඒ ගැන සඳහන් කරනවා. ගහක් පෙන්නලා මේ ගහ ඇතුළ කොහොමද, එළය කොච්චර ප්‍රමාණයක් අවසන් කළාට පස්සේද අරටුව හම්බ වෙන්නේ, අරටුවේ වට ප්‍රමාණය කොච්චරද මේ ගහේ කියලා යම් කෙනෙක් අහනවා නම් ඒ අහන නිමේෂයෙන් එළයේ ප්‍රමාණයයි අරටුවේ ප්‍රමාණයයි සියල්ලම දක්වන්න භාග්‍යතුන් වහන්සේට හැකියාවක් තියෙනවා. මහ මුහුදේ ගැඹුරේ යොදුනක් ගියහම, දෙකක් ගියහම, තුනක් ගියහම සාගර පතුල කොහොමද, අන්තිම කෙරවලේ පතුල කොහොමද කියලා ඇහුවොත් එයත් සඳහන් කරන්න අහපු නිමේෂයෙන් හැකියාවක් තියෙනවා. මම සඳහන් කළේ ඒකයි. අපි මහනුවර හැමතැනම ගිහිල්ලත් නැහැ. අපි ඉන්න තැන්වල ස්වභාවය හරියටම දන්නෙත් නැහැ. අඩුතරම අපේ ගෙදර පරිසරයේ ස්වභාවයවත් අපි දන්නේ. අපේ ගෙදර වත්ති ඉගිල්ලෙන සත්තු දැන් කොච්චර ඉන්නවද කියලා ඇහුවොත් ඒත් දන්නේ අපි. පණුව පළඟැටිය කොච්චර ඉන්නවද කියලා ඇහුවොත් ඒත් දන්නේ අපි. නමුත් මේ රටේ කොච්චර සත්තු ඉන්නවද? ඉගිල්ලෙන සත්තු කොච්චරද? කකුල් හතරේ සත්තු කොච්චරද? බඩ ගන්න සත්තු කොච්චරද? එහෙම ඇහුවොත් භාග්‍යතුන් වහන්සේ ඔක්කොම අහන්න නිමේෂයට කියනවා. ආංගිකයි මේ අවකාශ ලෝකය ගැන බුදුරජාණන් වහන්සේට තියෙන්නේ පුදුම දැනුමක් කියලා සඳහන් කරනවා. ඒක පුදුම අවබෝධයක්. සර්වඥතා ඥානයේ ඊටාම අල්ප ප්‍රමාණයක්. එතකොට මේ සක්වලක් කියලා කියහම අපි දන්නවා ලෝක 31ක් කියලා. ලෝක 31කට සක්වලක් කියලා කියනවා. එක ඉරක් එක හඳක් සක්වලකට පායනවා. මේ සක්වල පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන පුදුම අවබෝධය. නිරය ලෝක 136ක් තියෙනවා. 136ම ගැන දන්නවා. ස්වාමීනි සංජීවයේ දැන් මේ වෙනකොට කී දෙනෙක් නිරිසත්තුද කියලා ඇහුවොත් අහලා ඉවර වෙනකොටත් සංජීවයේ නිරිසත්තු ගැන කියලා ඉවරයි.
සංජීවයේ ඉන්න අය මේ වෙලාවේ විඳින දුක මොකක්ද කියලා ඇහුවොත් අහපු ගමම්ම දේශනා කරනවා. ස්වාමීනි මේ සක්වලේ තිරිසන් ලෝකේ සත්තු කොච්චර දැන් ඉන්නවද කියලා ඇහුවොත් කූඹියගේ මදුරුවාගේ ඉඳලා තිරිසන් ලෝකේ ඉන්න සත්තු ගාන ප්‍රශ්නේ අහලා ඉවර වෙනකොට උත්තරේ දීලා ඉවරයි. එහෙම සඳහන් කරාම එක සක්වලක් ගැන කොහොම දැනුමක් තියනවද? කෝටි ලක්ෂයක් සක්වලම ගැන තියෙන්නේ ඒ දැනුමම තමයි. කෝටි ලක්ෂයක් සක්වලෙන් එහා පැත්තට ගියාම භාග්‍යතුන් වහන්සේගේ පින්නතුනි ආඥා ශේස්ත්‍රයේ සක්වලවල් කෝටි ලක්ෂයයි. ඒක ආඥාපතේ. නමුත් ඥානපතේ නම් සීමාවක් නැහැ කියලා සඳහන් කළේ. යාවතකං ඥානං මේ ලෝකේ යම්තාක් ප්‍රමාණයක් තියෙනවද දැනගත යුතු දේවල් දැකිය යුතු දේවල් තාවතකං චිත්ත භාග්‍යතුන් වහන්සේ ඔක්කොම දන්නවා. ලෝකේ දැනගත යුතු දේවල් කොපමණද? භාග්‍යතුන් වහන්සේගේ ඥානය එපමණයි. භාග්‍යතුන් වහන්සේගේ ඥානය කොපමණද? මේ විශ්වයේ පමණයි. එන්න මේ විශ්වයේ භාග්‍යතුන් වහන්සේට හැංගිච්ච තැන කොහෙවත් නැහැ කියන එක ඊ සඳහන් කළේ. ඒ තරම් මහා ඥානයක් භාග්‍යතුන් වහන්සේට තියෙනවා. එහෙනම් මේ සීමාවක් නැති විශ්වය පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන අවබෝධය සර්වඥතා ඥානී දූවිලි මාත්‍රයක් වගේ ඊටාම පුංචි ප්‍රමාණය යෝනි මේ මුළු විශ්ව ධාතුව අවබෝධ කරගන්න. එහෙම කියහම භාග්‍යතුන් වහන්සේගේ ඥානය කොහොමද? මුළු විශ්වය අවබෝධ කරන ප්‍රමාණය සර්වඥතා ඥානී දූවිලි මාත්‍රයක් වගේ තරම්. එවන් මහා භාග්‍යතුන් වහන්සේ සර්වඥයන් වහන්සේ කියලා කියන්නේ සර්වඥයි. සියල්ල පිළිබඳව මනාම වැටහීමක් තියෙනවා. නමුත් වර්තමානයේ ඕක තේරුම් ගන්න බැරි අපි හැමෝටම බුදුරජාණන් වහන්සේව සැකයි. තිසරණේවත් නැහැ කියලා තමයි කියන්නේ. මොකද ශ්‍රද්ධාව නැති හින්දානේ සැකේ. බුදුරජාණන් වහන්සේ හඳුනන්නේ නැහැ, ශ්‍රද්ධාව නැහැ. අපි වගේ වෙන්න ඇති කියලා භාග්‍යතුන් වහන්සේ ගැන හිතනවා. නමුත් මෙතන සඳහන් කළා සාගරය පිළිබඳව, හිමාලය පිළිබඳව, ලෝකෙ පිළිබඳව මේ ලෝකේ කිසි කෙනෙක් හරියටම නොදන්නකොට මුළු විශ්ව ධාතුව පිළිබඳවම භාග්‍යතුන් වහන්සේට තියෙන්නේ ඊ타ත්ම නිවැරදි අවබෝධයක්. අනුමාන ඥානයක් නෙමෙයි, ප්‍රත්‍යක්ෂ ඥානයක් බුදුරජාණන් වහන්සේට තියෙනවා. ඊළඟට සඳහන් කළා නමුත් බුදුරජාණන් වහන්සේ මනාව දන්නවා මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝක 20ක් තියෙනවා. ඒ බ්‍රහ්ම ලෝක 20ම පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන දැනුම අසීමාන්තිකයි. එතන සඳහන් කළා විශේෂයෙන්ම ශීරපතේ. අපි මොකද්ද මේ ශීරපතේ කියලා කියන්නේ? අපි උකට මන්දාකිනි කියලාත් කියනවා. මේ මන්දාකිනියක ලෝක කොච්චරක් තියෙනවද කියන කාරණාව සඳහන් කරනවා. සක්වලවල් 1000ක් මන්දාකිනියක තියෙනවා කියලා. එතන සඳහන් කරනවා විශේෂයෙන් විශ්ව ප්‍රදේශ 1000ක් එක මන්දාකිනියක තියෙනවා. ඒ මන්දාකිනිය නැත්නම් ඒ දහසින් ගුණ කරාම ඒකට කියනවා ද්විසහස්‍රී කියලා. ද්විසහස්‍රී ලෝක ධාතුව. ඊළඟට තියෙනවා ත්‍රිසහස්‍රී ලෝක ධාතුව. මේ ආදි වශයෙන් මේ ලෝක ධාතු පිළිබඳව වෙනම විස්තර කරන සූත්‍ර තියෙනවා. කොහොමද ලෝක පිහිටලා තියෙන්නේ? කොහොමද ලෝක හැදිලා තියෙන්නේ? කොහොමද සක්වලවල් පිහිටලා තියෙන්නේ? මොන වාගේ ප්‍රමාණයෙන්ද තියෙන්නේ?
මේ පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන අවබෝධය වෙන කිසි කෙනෙකුට නැහැ. මේ ලෝකේ අද ඉන්න ඉහළම ප්‍රඥයින් යයි කියා ගන්න අය. බුද්ධිමතුන්නේ අය ප්‍රඥයෝ නෙමෙයි විද්‍යාඥයෝ කියන අය. ලෝකේ කොයි තරම් පරිේශන කළත් ඒ අයට තවම වෙනත් එකම සක්වලක්වත් හොයන්න බැරි වුණා. මේ ලෝකේ නොඑක් පරීක්ෂණ කරනවා. හඳට ගියා කියලා කියනවා. අඟහරුට ගියා කියලා කියනවා. අලුතෙන් ග්‍රහලෝක හොයාගත්තා කියලා කියනවා. නමුත් ඔය කිසි කෙනෙක් තාම සමත් වුණේ නැහැ මේ සක්වල ඉක්මවල ගියපු තවත් එක මනුස්ස ලෝකයක් හොයන්න ඒ අයට බැරි වුණා. නමුත් එවන් මනුස්ස ලෝක කෝටි ලක්ෂයක්ම තියෙනවා බුදුරජාණන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රය ඇතුළේ. ඒ කෝටි ලක්ෂය පිළිබඳවම තියෙන දැනුම කොයි වගේද සඳහන් කළේ? අතැඹුලසේ දැනගති කියලා. ලෝක විදූ කිව්වේ එකට. මොකද්ද මේ අතැඹුල කියලා කියන්නේ? නෙල්ලි ගෙඩිය. නෙල්ලි ගෙඩිය අත්ල උඩ තියාගත්තාම ඒ නෙල්ලි ගෙඩිය වටේටම බලන්න පුළුවන් අපිට. එහෙනම් භාග්‍යතුන් වහන්සේට මේ මුළු විශ්ව ධාතුව වැටහෙනවා අපිට නෙල්ලි ගෙඩිය පේනවා වගේ. අපිට නෙල්ලි ගෙඩියවත් වැටහෙන්නේ නැහැ. නමුත් නෙල්ලි ගෙඩිය හොඳට පේනවා අත උඩ තියාගත්තාම. භාග්‍යතුන් වහන්සේට මුළු විශ්වය පේනවා අපිට නෙල්ලි ගෙඩියක් පේනවා වගේ. ඒ තරම් ඥාන සම්භාරයකටයි සර්වඥතා ඥානය කියලා කියන්නේ. ඒ නිසා සඳහන් කළා ලක්ෂ ගණන් කෝටි ගණන් සීමාවක් නැති මේ ලෝක. භාග්‍යතුන් වහන්සේ දන්නවා. ඊළඟට පින්නතුනි මජ්ක්‍ධිම කාලෝක ධාතු කියලා කියන්නේ මොනවද? මිලියන ගණන් ට්‍රිලියන ගණන් මේ ලෝක ධාතු ගැන විස්තර කරනවා. දසලක්ෂයකින් ගුණ කරාම කොච්චර ප්‍රමාණයක් එනවද? ඒ වගේ මේ ලෝක විදූ ඥානය විස්තර කරන තැන මේ ලෝක ධාතු පිළිබඳව භාග්‍යතුන් වහන්සේට තියෙන අවබෝධය හරි අපූර්වට විස්තර කරනවා. ඒක හරි විචිත්‍ර විස්තරයක්. මේ මිලියන් ට්‍රිලියන් ගණන් වලින් භාග්‍යතුන් වහන්සේට වැටහෙන හැටි. ඒ වගේ ලොකු අවබෝධයක් තියෙනවා. මෙන්න මේ විශ්ව ප්‍රදේශයට කියනවා භාග්‍යතුන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රය කියලා. ඒ කොච්චරකටද? සක්වලවල් කෝටි ලක්ෂයකට ආඥා ශේෂ්ත්‍රය කියලා කිව්වා. ඊළඟට භාග්‍යතුන් වහන්සේගේ වචනය ඒ සක්වලවල් කෝටි ලක්ෂයටම පැතිරෙනවා කියලා කියන්නේ. එක වචනයක් කිව්වොත් ඒ සක්වලවල් කෝටි ලක්ෂයටම ඒක ආඥාවක්. ඒක අනකිරීමක්. මේ කෝටි ලක්ෂයක් සක්වලටම ඇහෙන්න කතා කරනවා. අපිට තේරෙන්නේ නැහැනේ බුදුරජාණන් වහන්සේ එතකොට. ඒකනේ බුදුන් සරණ යන්න මෙච්චර අමාරු. බුදුන් සරණ යන්න මේ ලෝකේ තියෙන අමාරුම කාර්යය ඒකයි කියලා කිව්වේ ඒකනේ. මේ සක්වල හැර තව සක්වලක් මේ තරම් විද්‍යාවේ දියුණු කාලේ හම්බ වුණෙත් නැත්තම් ඒ වාගේ සක්වලවල් කෝටි ලක්ෂයක් භාග්‍යවතුන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රේ නම් ජේතවනාරාම සුගන්ධ කුටිය ඇතුලේ ඉඳලා මේ සක්වලවල් කෝටි ලක්ෂයටම ඇහෙන්න කතා කරන්න පුළුවන් නම් මේ කාරණාව තේරුම් ගන්න පුළුවන් කොහොමද? ශ්‍රද්ධා මාත්‍රයෙන් මිසක් වෙනනම් කිසි ප්‍රඥාවකින් මේක තේරුම් ගන්න අපිට බැරි වෙයි. ශ්‍රද්ධාව නිසායි පුළුවන්. බුදුරජාණන් වහන්සේට එහෙම පුළුවන් කියන එක මට සැක නෑ කියලා දරන්න විතරයි පුළුවන්. අපි දැන් ප්‍රථම සූත්‍රයක ගාථාවක් කෙටියෙන් සිහිපත් කළා. වරු වරඤ්ඤු වරදු වරහරු. මේ රතන සූත්‍රය මේ සක්වලවල් කෝටි ලක්ෂයටම ආඥාව පතරවල කරපු දේශනාවක්. සුළුපටු සූත්‍රයක් නෙමෙයි. සක්වලවල් කෝටි ලක්ෂයටම එනවා. ධම්මචක්කප්පවත්තන සූත්‍රයත් එහෙමයි. මේ ආදී සූත්‍ර ගණනාවක් තියෙනවා. කෝටි ලක්ෂයක් සක්වලටම දේශනා කළා. මේ කරුණුත් එක්ක මම ඒකයි සඳහන් කළේ ශ්‍රද්ධා මාත්‍රයෙන් හැර බුදුරජාණන් වහන්සේ පිළිගන්න අපිට වෙන නම් ක්‍රමයක් නෑ. ශ්‍රද්ධාවම තමයි අවශ්‍ය.
මේ ශාසනයේ මුල මේ ශාසනයේ එක ශ්‍රද්ධාව. ශ්‍රද්ධා බීජං තපෝ උට්ටි. පඤ්ඤාමේ යුගනංගල. භාග්‍යතුන් වහන්සේ එක තැනක දේශනා කරනවා. ශ්‍රද්ධාව නිසයි පැලවුනේ. එහෙනම් එක ශ්‍රද්ධාවයි. මෙතන සඳහන් කළා බුදුරජාණන් වහන්සේගේ වචනේ තරම් දුරට ඇහෙනවා. විශේෂයෙන් අදිෂ්ඨාන කරලා දේශනා කළොත් සීමාවක් නැති සක්වලවල් ඔස්සේ ඒ වචනේ පැතිරලා යනවා කියලා. අදිෂ්ඨාන කළොත් කෝටි ලක්ෂයක් සක්වලින් එහා පැත්තට කතා කරන්න ඕනේ කියලා. එහෙම හැකියාවත් බුදුරජාණන් වහන්සේ සතුයි. කෝටි ලක්ෂෙන් සීමා වෙන්නේ නැහැ. කොහොමත් කෝටි ලක්ෂයේ ආඥාව පැතිරෙනවා. අදිෂ්ඨාන කළොත් එතනින් එහාට කතා කරන්නත් පුළුවන් කියන කාරණාවයි ඒ සඳහන් කරන්නේ. අන්න ඒ තරම් ප්‍රදේශයක ඉන්න සත්වයෝ භාග්‍යතුන් වහන්සේ යම් එක ආඥාවක් නිකුත් කරාම ඒක පිළිගන්න ඕනේ. යමෙක් පිළිගත්තොත් පිළිගත්ත කෙනා සතර අපායන් නිදහස් වෙනවා. පිළි නොගත්තොත් ඔවුන් සතර අපායන් නිදහස් කියලා කවදාවත් කියන්න බෑ. ඒ නිසා ඒ තරම්ම මේ ආඥාව ප්‍රබලයි කියන කාරණාවයි මෙතන සඳහන් කරන්නේ. ඒක හැබෑම ආඥාවක්මයි. නමුත් පින්නතුනි මෙතන කියන්නේ විශ්වය සම්පූර්ණයෙන් නෙමෙයි කෝටි ලක්ෂයක් සක්වල ගැන. විශේෂ අදිෂ්ඨානයකින් විතරයි කෝටි ලක්ෂයක් සක්වලෙන් එහාට භාග්‍යතුන් වහන්සේ කතා කළේ. ඊළඟට මෙතන සඳහන් කළා මේ එක ලෝක පද්ධතියක මොනතරම් සත්ත්ව ප්‍රමාණයක් ඉන්නවද? ඒකත් දන්නවා කියලා. ආඥාව නිකුත් කළා විතරක් නෙමෙයි. මේ ලෝක පද්ධතියක් කියලා කියහම එක සක්වලක මොනතරම් සත්තු ඉන්නවද? අපිට නම් අපේ ඇඟේ ඉන්න සත්තුවත් තේරෙන්නේ නැහැ. කොච්චර ඉන්නවද කියලා. මේ ඇඟේම ඉන්නවා විශාල ප්‍රමාණයක්. අපිට ඒක තේරෙන්නේ නැහැ. එහෙනම් අපේ ගෙදර මිදුලේ පොළවේ යටට ඉන්න සත්තු ගැන නම් කොහොමවත්ම දන්නේ නැහැ. අපේ ඇඟේ ඉන්න සත්තු ගැන දන්නේත් නැත්තම් එක ගමක නැත්නම් එක අක්කරයක තියෙන ගෙවල් 4ක් නම් පුජ්‍යලිය 12 දෙනෙක් නම් එක ගෙදරක 3 දෙනා ගානේ බැලුවොත් පුජ්‍යලිය 12යි අක්කරේ ඉන්නේ. නම් සත්තු කොච්චර ඉන්නවද? සීමාවක් නෑ. ඔය සියලුම සත්තු පිළිබඳව පුදුමාකාර අවබෝධයක් තියෙනවා. අහවල් ගෙදර අහවල් මිදුලේ අඩි 15ක් යටට හාරවහම ඉන්න සතෙක් මොනවද හිතන්නේ කියලා ඇහුවොත් අහපු ගමම්ම ඒ සතා හිතන දේ ඒ සතාගේ ස්වභාවය කියන්න තරම් පුදුම හැකියාවක්. එහෙනම් මේ කෝටි ලක්ෂයක් සක්වලීම ඉන්න සත්තු ගැන බුදුරජාණන් වහන්සේට ගණනින්ම කියන්න පුළුවන්. මෙච්චරයි කියලා. ඒ ගණන අපිට තේරෙන්නේ නැහැ. නැත්නම් ගණනින්ම කියන්න පුළුවන්. ඒ තරම් ඥාන ශක්තියක් කියන එකත් මෙතන සඳහන් කරනවා. දිව්‍ය ලෝකේ දෙවියෝ කොච්චරද, බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ කොච්චරද, අපායේ නිරිසත්තු කොච්චරද, තිරිසන් ලෝකේ තිරිසන්නු කොච්චරද, මේ සේරම එකින් එක පිළිවෙලට දේශනා කරන්න බුදුරජාණන් වහන්සේට පුළුවන්කම තියෙනවා. ඊළඟට වෙනතන මේ ලෝක පද්ධතියේ යටම ලෝකය අවීචිය. යටම ලෝකයට කියවේ අවීචිය. උඩම ලෝකයට කියන්නේ අකනිටා බඹලෝ කියලා. මේ එක ලෝක පද්ධතියක නැත්තම් සක්වලක යටම ලෝකයේ අවීචිය, උඩම ලෝකයේ අකනිටා බඹලෝ. සක්වලේ කෙරවල. සඳහන් කළා මේ අවීචියේ ඉඳලා අකනිටා බඹලෝ දක්වා මේ මුළු සක්වලටම අබ පුරවනවා. ඊටාම ගැඹුරු කාරණාවක්.
යටින් අවීචියේ ඉඳලා උඩින් අකනිටා බඹලෝ දක්වා. තන්නේ ක්‍රම අබ පුරවලයි තියෙන්නේ. ඊට පස්සේ කෙනෙක් මේකෙන් එළියට ගිහිල්ලා මේ පුරවලා තියෙන අබ දැන් මේ මුළු සක්වල භාජනයක් බවට පත් කරලා තියෙන්නේ. අබ පුරවපු භාජනයක් සක්වල. එළියට ගිහිල්ලා මේකෙන් අබෑට අරගෙන නැගෙනහිර දිශාවට යනවා. යනකොට එයාට තවත් ඉරක් තවත් හඳක් තියෙන එක සක්වලක් හම්බ වෙනවා. ලෝක 31ක පද්ධතියක් හම්බ වෙනවා. ඒකට දානවා එක අබ ඇටයක්. තවත් ඈතට යනකොට හම්බ වෙනවා තවත් සක්වලක්. ඒකට දානවා එක අබ ඇටයක්. තවත් ඈතට යනකොට හම්බ වෙනවා තවත් එහෙම ලෝක පද්ධතියක්. ඒකට දානවා එක අබ ඇටයක්. එතකොට ලෝක පද්ධති 3කට දාලා තියෙන අබ ඇට 3යි. නැගෙනහිර පැත්තටම යන්නේ. ඉතින් කොයි තරම් වේගෙන් යන්න පුළුවන්ද එහෙම ගියපු අය හිටියද කියලා කෙනෙක් ප්‍රශ්න අහන්න පුළුවන්. මේ භාග්‍යතුන් වහන්සේගේ ඥානය පිළිබඳව ප්‍රකාශ කරන තව එක තැන. කොයි තරම් වේගෙන් ගිහිල්ලා ඒක කරන්න පුළුවන් වේද දන්නේ. සූර්යයා සාමාන්‍යයෙන් තප්පරයකට ගමන් කරනවා කියලා සඳහන් කරනවා සතපුම් 220ක්. සූර්යයා තප්පරයකට යන වේගය සතපුම් 220ක්. සඳහන් කරනවා තුන්වෙනි දිව්‍ය ලෝකේ දෙවියෝ තත්පරයකට ඊට වඩා වේගෙන් යනවා කියලා. තත්පරයකට සතපුම් 220කට වඩා වේගයක් කියලා කියහම වර්තමානයේ ගුවන් යානයක්වත් යන්නේ නැහනේ. තුන්වෙනි දිව්‍ය ලෝකේ දෙවියන්ට එහෙම යන්න පුළුවන් නම් 5-6 දිව්‍ය ලෝක වලට යනකොට කොහොම යනවද? ඒ හින්දා ශ්‍රද්ධාව මාත්‍රයෙන් දරනවා කියලා කිව්වේ ඒකයි මේ හැම කරුණක්. පින්නතුනි මේ සක්වලේ අබ ඉවර වෙනකම්ම නැගෙනහිර පැත්තට අබ දාගෙන ගියොත් අබ ඉවර වෙනවා නැගෙනහිරට තියෙන සක්වලවල් ඉවර නැහැ කියලා සඳහන් කළේ. දැන් ඒකට මේ කාරණාවත් අපිට තේරෙන්නේ මේ කොටස හරි සියුම් වගේම මේ කොටස හරි ගැඹුරුයි. මේ සක්වලේ යටින් අවීචියේ ඉඳලා උටින් අකනිටා බඹලෝ දක්වාම පුරවලා තිබිච්ච අබ මේ සක්වලේ එක ඇටයක්වත් නැතුව ඔක්කොම අරගෙන නැගෙනහිර පැත්තට දාගෙන ගියොත් සක්වලකට එක ඇටේ ගානේ නැගෙනහිරට තියෙන සක්වලවල් ඉවර නෑ කියලා කියන්නේ. තව තියෙනවා. එතකොට හාත්පස මේ 4 දිශාවෙම 8 දිශාවෙම කොච්චර සක්වලවල් ඇද්ද එහෙනම්? ආන්ගේ හැම සක්වලක් පිළිබඳවම ළඟට ගිහිල්ලා බලලා කියනවා වගේ පුදුමාකාර අවබෝධයක් බුදුරජාණන් වහන්සේට තියෙනවා. මෙන්න මේ නිසාමයි අපිට තෙරුවන් සරණ යන්න අමාරු කියන කාරණාව නිතර මතක් කරන්නේ. ශ්‍රද්ධාව නැත්තම් සැක උපදිනවමයි. නමුත් ශ්‍රද්ධා මාත්‍රයෙන්ම මිස තේරෙන්නේ බුදුන් සරණ යනවා කියන එක ඒ තරම්ම උසස් කියලා දේශනා කළා. එහෙම උසස් භාග්‍යතුන් වහන්සේ සරණ යන්න මේ කරුණ වැටහෙන්න කොහොම ශ්‍රද්ධාවක් තියෙන්න ඕනේද? බුදුරජාණන් වහන්සේගේ ඥාන ශක්තිය ප්‍රමාණය සිහිපත් කරනවා. නමුත් භාග්‍යතුන් වහන්සේ දකින්නේ මේන් කොයිතරම් ප්‍රමාණයක්ද? මේ විශ්වයේ තියෙන සියලුම ලෝක ධාතු සර්වඥතා ඥාණයට වැටහෙනවා. දැන් ওই සියලුම ලෝක ධාතු වැටහෙනවා. නමුත් ඒ සියලුම ලෝක ධාතු අවබෝධ කරගන්න පුළුවන් හැකියාව සර්වඥතා ඥානී දූවිලි මාත්‍රයකටත් වඩා අඩු ප්‍රමාණයයි ඒ සඳහා වියදම් කරන්න වෙන්නේ කියලා සඳහන් කළේ. ඒ නිසා සඳහන් කළා සෝ ආවුසෝ භගවා ඥානං ඥානාති පස්සං පස්සති. සෝ ආවුසෝ භගවා එවත්නි ඒ භාග්‍යතුන් වහන්සේ ඥානං ඥානාති දැනගත යුතු තාක් සියලු දේ දන්නවා. පස්සං පස්සති දැකිය යුතු තාක් සියලු දේ දකිනවා. එතකොට මේ දැනගත යුතු තාක් සියලු දේ දන්නවා කියලා කියහම නිවනයි නිවනට යන මගයි විතරක් නෙමෙයි දන්නේ. අසීමාන්තික මුළු විශ්ව ධාතුවම දන්න නිසායි
ජානං ජානාති කියලා කියන්නේ. ඒකට බාන්නක මේ ජානං ජානාති කියන වචනය මොන තරම්නම් ගැඹුරු අදහසක් පැහැදිලි කරනවද කියලා. පස්සං පස්සති කියන වචනේ කොයි තරම් ගැඹුරු අදහසක් පැහැදිලි කරනවද කියලා. මේ 84000ක් ධර්මස්කන්ධයේ එකදු වචනයක්වත් පින්නතුනි සැහැල්ලුවෙන් ගන්න වචනයක් නන්නේ. මෙන්න මේ අසීමාන්තික ගුණ ගැබ්ුණ වචන ඇතුලේ මගේ නිවනත් කොතන හරි තැනක තියෙනවා. මම නිවනට යන මම නිවන් දක්වන වචනය මේ අතර කොතන හරි තියෙනවා. වීරිය වඩන්න ඕනේ මගේ නිවන ඒ වචන ඇතුලේ කොතනද තියෙන්නේ කියලා හොයන්න. වීරිය වඩන පුද්ගලයාට ඒක හොයන එක පහසුයි. දැනගත යුත්ත දන්නවා දැකිය යුත්ත මනාව දකින්නවා. මේ සියලුම ලෝක සත්ත්ව ලෝක අවකාශ ලෝක විශේෂයෙන් සත්ත්ව ලෝකයයි අවකාශ ලෝකයයි මේ දෙක සම්බන්ධ වුණ තව ලෝකයක් තියෙනවා සංස්කාර ලෝකය කියලා. සත්ත්ව ලෝකයයි අවකාශ ලෝකයයි දෙක සම්බන්ධ කරපු ලෝකයක් තියෙනවා සංස්කාර ලෝක. එහෙනම් මේ ලෝක තුන ගැනම පුදුම අවබෝධයක් තියෙනවා. මොකද මේ හැම විශ්වයේම ওই ටික තියෙනවා. ඒ පිළිබඳව පුදුම දැනුමක්. අවකාශ ලෝකය හෝ සත්ව ලෝකය හෝ සංස්කාර ලෝකය කියන මේ ලෝක තුනම අවකාශ ලෝකය සංස්කාර ලෝකය සත්ව ලෝකය කියන මේ ලෝක තුනම ගැන බුදුරජාණන් වහන්සේට මනා අවබෝධයක් තියෙන නිසා භාග්‍යතුන් වහන්සේට ප්‍රශංසාත්මක නාමයක් තියෙනවා කියලා සඳහන් කරනවා. මොකක්ද ඒ ප්‍රශංසාත්මක නාමය? ඒක තමයි අපි මුලින්ම සඳහන් කළා ලෝකවිදු කියලා නමක් තියෙනවා. නවාරහාදී බුදු ගුණවල තියෙන හැම වචනයක්ම ඒ හැම ගුණයක්ම බුදුරජාණන් වහන්සේට ප්‍රශංසාත්මක නාමමයි. අරහං කියලා කිව්වෙත් ප්‍රශංසාත්මක වචනය. ප්‍රශංසා කරන භාග්‍යතුන් වහන්සේට ඔබ වහන්සේ අරහං වුණා. අරහං කියන්නේ මේකටයි ඔබ වහන්සේ අරහං. එහෙනම් ලෝකේ අරහං කියන වචනේ තේරුමට භාග්‍යතුන් වහන්සේ සුදුසුයි. සම්මා සම්බුද්ධ කියන වචනේ තේරුමට භාග්‍යතුන් වහන්සේ සුදුසුයි. එහෙම සුදුසු ලෝකයේ අතිශය දුර්ලභයි කලාතුරකින් පහළ වෙනවා. විඥාචරණ සම්පන්න කියන වචනේ තේරුම මොකක්ද? ඒකට සමානයි නම් භාග්‍යතුන් වහන්සේ විතරයි. සුගත ලෝකවිදු මේ හැම වචනයක්ම ප්‍රශංසාත්මක වචන. එහෙනම් අපි මේ කතා කරගෙන ආපු ලෝක ධාතු පිළිබඳව තියෙන අවබෝධය නිසා භාග්‍යතුන් වහන්සේට ලෝකවිදු කියලා ප්‍රශංසාත්මක නමක් තියෙනවා. චක්කු භූතෝ ඇස් ඇති කරවනවා. ඒකයි චක්කු භූතෝ කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ හඳුන්වන්න ලෝකේ කොච්චරනම් නම් තියෙනවද? එතකොට චක්කු භූතයන් වහන්සේ ඇස් ඇති කරවන්නන් වහන්සේ කවුද ඇස් ඇති කරවන්නේ? බුදුරජාණන් වහන්සේ. චක්කු භූතෝ ඇස් ඇති කෙරෙව්වා කියලා කියන්නේ නොදැක්ක දේ දකින්න සලස්සනවා කියලා. අපි දැක්කේ නැති දේවල් මේ ලෝකේ කොච්චරද? අභිඥාලාභියෙක් දකින්න දේ කොච්චරද? 이르දිමත් මහරහතන් වහන්සේ නමක් දකින්න දේ කොච්චරද? අභිඥාලාභියෙකුට වඩා මේ රහතන් වහන්සේ නමක් කොච්චර ඉහළද? අභිඥාවක් ලැබෙන්නේ මොනව කරාමද? අභිඥාලාභින් සසර කෙරවල කරපු අයත් නෙමෙයි. අභිඥාලාභින් තෘෂ්ණාව නැති කරපු අයත් නෙමෙයි. එහෙනම් අභිඥා ලැබලා තියෙන්නේ මොනව කරලාද? අභිඥා ලැබලා තියෙන්නේ නීවරණ ධර්ම යටපත් කරලා. නැති කරලාද? නැති කරලා නෙමෙයි. නීවරණ යට කරලා තමයි අභිඥා ලැබලා තියෙන්නේ. එතකොට මේ අභිඥාවක් ලබාගත්ත කෙනෙක් අහසින් යනවා. අර යටපත් කරලා තියෙන නීවරණ වලින් එකක් ටිකක් හිස එසෙව්වොත් මොකක් වෙයිද? ඒ ධානය එහෙම්මම බිඳෙනවා. යට කරලා තියෙන නැති කරලා නෙමෙයි.
අහසින් යන ගමන් සමහර අයට රාගසිත පහළ වුණා. ඒත් එක්කම කඩාගෙන වැටෙනවා බිමට. ඒක සාමණේරයන් වහන්සේ නම අහසින් යන වෙලාවේ කාන්තාව ගීතයක් ගායනා කරනවා. පොකුණක. සාමණේරයන් වහන්සේ අහසින් යන්නේ. අර ගීත හඬ ඇහුණා. ඇහුණ ගමන් ගීතයට ඇල්මක් ඇති වුණා. ගීතයටත් ඇල්ම ඇති වුණා. ගීතයේ කියන තැනැත්තියටත් ඇල්මක් ඇති වුණා. යට කරගෙන හිටපු රාගය උඩට ආවා. එහෙම්මම ධානයේ පිරිහුණා. උන්වහන්සේ අහසින් බිමට වැටුණා. මොන තරම් ගුණවත් කෙනෙක්ද? අන්න ඒ තරම් ගුණයක් තිබ්බ නිසා සඳහන් කරනවා ගල් කැටයක් වැටෙනවා වගේ වැටුනේ නෑ එකපාරම කියලා. පුළුන් හුළඟ ගියහම පාවෙලා ගිහ හිමීට වැටෙනවද වැව කෙරවලේ වැටුණා කියලා. හිමීට ඇවිල්ලා. එහෙනම් ධ්‍යාන අභිඥාලාභී කියලා කිව්වේ. ඒ කියන්නේ මේ බුද්ධ ශාසනයෙන් පිට ලබාපු ධ්‍යානයන් ගැන මේ කිව්වේ. එහෙනම් මේ අභිඥා කියලා කිව්වේ නීවරණ යට කරලා. නමුත් මේ ශාසනයේ සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් කියන අති උතුම් තැනට ගිහිල්ලා දක්වන ධ්‍යානලාභේ ඒ ප්‍රාතිහාර්ය පිරිහින එකක් නෙමෙයි. එහෙමනම් චක්කු භූතු නොදැක්ක දේ දක්වනවා. මෙච්චර කල් අපි නොදැක්ක දේවල් මොනවද? බාහිර ලෝකෙන් නොදැක්ක දේවල් සීමාවක් නෑ. නමුත් අනාදිමත් කාලයක් සංසාරේ අපි තාම සෝවාන් මඟ දැක්කේ නෑ. අපි තාම සෝවාන් ඵල ප්‍රත්‍යක්ෂ කළේ නෑ. සකදාගාමි මඟ, සකදාගාමි ඵල, අනාගාමි මඟ, අනාගාමි ඵල මේවා අපි එකක්වත් තව ප්‍රත්‍යක්ෂ කළේ නෑ. ප්‍රත්‍යක්ෂයෙන් දැකගත්තේ නෑ. නමුත් අවශ්‍ය නම් දැකගන්න බුදුරජාණන් වහන්සේ මඟ පෙන්වලා තියෙනවා. නිවන් දකින්න මඟ හොඳටම පෙන්නලා අපිට තියෙනවා. අන්න ඒක නිසා භාග්‍යතුන් වහන්සේට චක්කු භූතු මෙතෙක් නොදැක්ක දේ දක්වන්න පුළුවන් හැකියාවක් බුදුරජාණන් වහන්සේට තියෙනවා. ඥාන භූතු ඥානය ඇති කරවනවා. පිළිතුරු මේ වචනයක් ගානේ සාකච්ඡා කරන්න ගියොත් අති දීර්ඝ දේශනාවල් මේවට එකතු කරන්න වෙනවා. ඥාන භූතෝ කියලා කිව්වේ ඥානය ඇති කරවනවා. අපිට තාම හරියටම මේ කියන ඥානය අපි කාටවත් පහළ වෙලා නැහැ. ඒක පහළ වුණා නම් අපිට හැඟෙන්නෙම මේ ඉන්න විදිය හොඳ නෙම නෑ කියලා. සංසාරේ ගැන වැටහෙන්නේ, සසර දුක වැටහෙන්නේ නෑ. දුකයි කියලා ඕන තරම් ධර්මදේශනාවල් වල අහනවා. සසර භයානකයි, මෙහෙම දඬුවම් තියෙනවා, අපායවල් තියෙනවා කියලා මොන තරම් ධර්මදේශනාවලට අහනවද? ඒ ඇහුවත් සුළු ලාභයක් තකා නිරයට යන්න පව් කරනවා මිනිස්සු. බොරුවක් කියන්න ගියහම රුපියලට දෙකටත් බොරු කියනවා. මොන වටිනාකමක්ද? අද රුපියලක් දීලා තොපියක්වත් ගන්න බැරි තරම්. නමුත් මිනිස්සු බොරු කියනවා රුපියලට දෙකට. අපි හිතන්නකෝ අපි යනවා වී විකුණන්න. තැනකට ගියහම කියනවා කිලෝ එකක් 49යි කියලා. අපි මේ මිනිස්සයාට බොරු කියනවා. එහෙනම් අපි යන්නම් එහා මූලේ 50ට ගන්නම් කිව්වා කියලා. එහා මූලට ගිහිල්ලත් නැහැ, ඒ මූලෙන් එහෙම කියලත් නැහැ. නමුත් මේ මිනිහගෙන් තව රුපියලක් ගන්න හින්දා මේ රුපියල වෙනුවෙන් බොරු කියනවා. ඒ වගේ දේවල් කොච්චර තියෙනවද? නමුත් අපායට වැටුනහම අවුරුදු කෝටි ප්‍රකෝටි ගණක් මේ රුපියල හින්දා දුක් විඳිනවා. එහෙනම් ඒ දුකට රුපියලක් සුදුසුද? නමුත් භාග්‍යතුන් වහන්සේ ඥාණය ඇති කරනවා කියලා දේශනා කළේ. මෙන්න මේ සතර අපාය පිළිබඳව අවබෝධය ඇති කරවලා කවදාවත් පන්සිල් උල්ලංඝනය කරන්නේ නැති අය බවට පත් කරනවා. සතර අපායට පිටුපාන්නෝ ලෝකේ නිර්මාණය කරනවා.
එහෙනම් ඔවුන් නිර්මාණය කෙරුවේ කොහොමද? මනාව සසර ස්වභාවය දක්වලා මේකයි මග, මේකයි නොමග, කැමති කෙනෙකුට මග යන්න පුළුවන්, ශ්‍රද්ධාව නැත්තේකට නොමග යන්න පුළුවන්. එහෙනම් අපි සමහර මිනිස්සු පුද්ගලයෝ ගැන කතා කරලා කියනවා ඔවුන් නොමග ගියපු අය කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ මගින් පිටපැනපු අය. මේ පිටට පැන්න කියලා කියන්නේ අනාරක්ෂිතම තමයි. එහෙනම් ඥාන භූතෝ ඥානෙ ඇති කරවනවා. ධම්ම භූතෝ අන්‍ය සත්‍යයන් තුල ධර්මය ඇති කරවනවා. ධර්මයේ නැති අය ළඟ ධර්මයේ උපද්දවනවා. ධර්මයේ ඔවුන්ට කාවක් දෙනවා. ඔවුන් ධර්මයේ තුල සන්තරපණය කරවනවා. කරුණ දක්වනවා, සතුටු කරවනවා. අන්තිමට මොකද කරන්නේ? සමාදන් කරවනවා. කරුණ දක්වනවා, සතුටු කරවනවා, සමාදන් කරවනවා. ඒකනේ මිත්‍යා දෘෂ්ටිකව බුදුරජාණන් වහන්සේ ගාවට ආවේ වාද කරන්නම් කියලා හිතාගෙන. සමහර බ්‍රාහ්මණයෝ ආවේ හොඳට ලෝම වැවිච්ච එළුවෙකුගේ බෙල්ලේ තියෙනවා දිග ලෝම. භාග්‍යතුන් වහන්සේට එහෙම කිව්වද මේ එළුවෙකුගේ බෙල්ලේ තියෙන ලෝම වලින් අල්ලලා එළුව හොල්ලනවා වගේ ශ්‍රමණ බවත් ගෞතමයාද වාදයෙන් හොලවනවා කියලා. පරාජය කරනවා කියලා. භාග්‍යතුන් වහන්සේට දාඩිය දාන්න සලස්වනවා කියලා හිතාගෙන ආවේ. නමුත් අන්තිමට ඒ ආපු අයටම දාඩිය දානවා. ආපු අයම හෙලවනවා. සමහර බ්‍රාහ්මණයෝ තර්ජනය කළා. දාඩිය දානවා මාත් එක්ක කතා කරනකොට කියලා. නමුත් භාග්‍යතුන් වහන්සේ සමහර බමුණන්ට තමන්ගේ ශරීරය දක්වලා කියනවා බ්‍රාහ්මණය මට දාඩිය දාලා නැහැ කියලා. ආන් ඒ වගේ තර්ක කරන්න ආපු අයට මනාව කරුණු පෙන්නනවා. කරුණු පෙන්නලා වුන් සතුටු කරවනවා මලක් පිපෙනවා වගේ. මිත්‍යා දෘෂ්ටියෙන් මිදිලා. ඊට පස්සේ සමාදන් කරවනවා මේක හරි කියලා පිළිගන්නවද? පිළිගන්නවා. එහෙනම් සමාදන් වෙන්න. සමාදන් වෙනවා. අන්තිමට වාද කරලා පරාජය කරලා යන්න ආපු අය දන ගහලා ඉල්ලනවා ස්වාමීනි මම පැවිදි කරගන්න බැරිද බොහොසි ගාව කියලා. ඒ පුද්ගලයා එතෙන්ට හැදුවේ කොහොමද? කරුණු දැක්කුවා, දක්වන හැම කරුණක්ම ඔහුට පිළිගන්න සැලැස්සුවා. පිළිගන්න ඔහු සතුටු වෙනවා. එහෙනම් කරුණු දක්වනවා, සතුටු කරවනවා. ඊළඟට ඒක කවදාවත් අත් නොහරින පුද්ගලයෙක් බවට පත් කරනවා කියන්නේ සමාදන් කරනවා. ඔහු ඒ වචනේ අත් නොහැරියා විතරක් නෙවෙයි කවදාවත් භාග්‍යතුන් වහන්සේ අත්හරින්නෙත් නෑ. ආයේ සසර ඇලෙන්න එන්නෙත් නෑ. අන්න එහෙම කරවන්න පුදුම නුවණක් තිබුණ නිසා ධම්ම භූතෝ කියලා භාග්‍යතුන් වහන්සේට සඳහන් කරනවා. අපි ඒ කාරණාවේ තව එක වචනයක් තියෙනවා ඒක මතක් කරලා ධර්ම දේශනාව නිමා කරමු. ඊළඟට සඳහන් කරනවා බ්‍රහ්ම භූතෝ කියලා. අන්‍ය සත්‍යයන් ඊතා උසස් සත්‍යයන් බවට පත් කරනවා. බ්‍රහ්ම භූතෝ. අන්‍ය සත්‍යයන් ඊතා උසස් සත්‍යයන් බවට පත් කරනවා. උදාහරණයක් කාල වේලාවට අනුව සඳහන් කළොත් අපි ඔක්කොම පහත් අය. මේ ශාසනයේ ආචාර්ය කුල පුත්‍රයෝ කියලා පිරිසක් ඉන්නවා. අපි ඒක ධම්මනදී තිත්ත මේ ධම්ම දායාද සූත්‍රයේ මුල් දේශනාවල සාකච්ඡා කරලා තියෙනවා. ආචාර්ය කුල පුත්‍ර. උසස්ම කුලයෙන් පැවිදි වුණ භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථානීය දරන භික්ෂූන් වහන්සේ නමක් ඉන්නවා. උසස්ම කුලයෙන් පැවිදි වෙච්ච. උසස් කුල පුත්‍රයන් අතර. ඒ කියන්නේ මේ අපි සඳහන් කරන විදිහේ කුල ක්‍රමයක් ගැන නෙමෙයි. උසස්ම කුලයෙන් කියේ බ්‍රාහ්මණ කුලයෙන් පැවිදි වෙච්ච අයත් නෙමෙයි. මේ ආචාර සමාචාර ධර්ම කියලා જાතියක් තියෙනවා අපි ගාව. ආන්ගේ සමාජයේ උසස් ගුණ ධර්ම ඊටාම ඉහළින් පිළිපදින අය. ශාසන ප්‍රතිපත්තිය මනාව දරනවා නම් ශාසනයේ විශේෂ වත්පිළිවෙත් ගොඩක් තියෙනවා. භික්ෂුන් වහන්සේලාට එහෙම ගණනාවක් භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා. මේ වත්පිළිවෙත් යමෙක් හරියටම සම්පූර්ණ කරනවා නම් ඔහු ඒ ශාසනයේ උසස් කුල පුත්‍රයන් අතරට යන්නේ. අඩුම තරමේ මේ ශාසනයේ
එතෙන්ටවත් යන්න ඕනේ. ආන්ගේ උසස් කුල පුත්‍රයෝ ගණයට එනවා. ඊළඟට මෙතන සඳහන් කළා අන්‍ය සත්වයන් ඊට උසස් තත්ත්වයට පත් කරනවා. ආන්ගේ කොයි කුලයෙන් පැවිදි වුණත් මේ ශාසනයේ උසස් කුල පුත්‍ර තැනට යමෙක් ආවොත් දෙවියෝ බ්‍රහ්මයෝ බව වඳිනවා. සුනීත සෝපාක වාගේ අයත් එදා සමාජයේ කතා කරපු පහත් කුලවල අය ඊටාම පහත් කුලවල. නමුත් කසල සෝදක සුනීත භාග්‍යතුන් වහන්සේ එක් කරගෙන ගිහිල්ලා පැවිදි කරවලා කමටහන් දීලා භාවනා කරන්න වනාන්තරයට ගිහිල්ලා උන්වහන්සේ භාවනා වඩනවා. කසල සෝදකේ සමාජ කවුරුවත් ගණන් නොගත්ත කෙනෙක්. බ්‍රාහ්මණයෝ දැක්කොත් කසපාර ගහන කෙනෙක්. නමුත් උන්වහන්සේ මහ වනේ මැද්දේ සව් කෙලෙස් නැසනකොට සක්වලවල් දහසක් බලන්න පුළුවන් දිවසක් තියෙන මහා බ්‍රහ්මයා ඇවිල්ලා දන ගහලා වැඳගෙන කියනවා පුරුෂ අජානීයයන් වහන්සේ ඔබ වහන්සේට මාගේ নমස්කාරය කියලා. සමාජයේ කසල සෝදකෙක් වගේ හිටපු කෙනා මහ බඹුගේ වැඳුම් ලබන කෙනෙක් බවට පත් කළේ කවුද? බුදුරජාණන් වහන්සේ. අන්න ඒ නිසාත් බ්‍රහ්ම භූත කියලා උන්වහන්සේට සඳහන් කරනවා. එහෙම මහෝත්තමයන් වහන්සේ නමකගේ ශාසනයේ ශ්‍රාවකය වෙන්න යමෙකුට ලැබුණා නම් ඒ තැනට එන්න සසර කොයිතරම් පින් කරන්න ඕනද කියන කාරණාවවත් අපි කොයිතරම් පින් කළාද කියන කරුණවත් අපිට තේරෙන්නේ නැහැ. නමුත් අද මේ ශාසනයේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා වෙන්න ඔබ මම පින් කරලා තිබුණත් ශාසනයට ආවට පස්සේ අපිට ඒක කිසි පළක් නැහැ වගේ අපි මේ මග යන්න උත්සාහ කරන බවක් නැහැ. වීරිය වඩපු තරම් භවයෙන් වෙහිලා ගිහිල්ලා නිසා තේරෙන්නේ. පින්තුනි ධර්ම දේශනාවට નિયમિત කාලේ නිමා වෙලා නිසා ධම්මදායාද සූත්‍රය ඇසුරින් කෙරෙන 6 වෙනි ධර්ම දේශනාව අපි මේ විදිහට නිමා කරමු. අද ධර්ම දේශනාවේ සදැහැති දායකත්වයේ සපයන්නේ මහනුවර දීගල පදිංචි එච්.එම්. අනුලා හේරත් උපාසිකා මාතාව, එච්.එම්. හේරත් මහත්මිය, ඒ.එම්.ජී. දයාවතී මණිකේ මහත්මිය, ආර්.එම්. අමරාවතී මණිකේ මහත්මිය, ලලිතා රංජනී මහත්මිය සහ මහනුවර සූරියගොඩ පදිංචි රත්නා කුමාරී මහත්මිය විසින් තමයි අද දේශනාවේ දායකත්වයේ දරනු ලබන්නේ. උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. එච්.එම්. අනුලා හේරත් උපාසිකා මාතාවගේ පරලෝසපත් පියාණන් වන උක්කුබණ්ඩා මහත්මයාටද මෑණියන් වන කුමාරි හෑමී මාතාවටද ස්වාමි පුරුෂයා වන මුතුබණ්ඩා මහත්මයාටද කල්යාණ මිත්‍රයෙක් වන ගමගෙදර බණ්ඩාරමණිකේ උපාසිකා මාතාවටද සසර දුකින් මිදී නිවන් සැප ලබා ගැනීම සඳහා මේ උතුම් කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී භාවයේ චිරජීවනය ලැබේවා. දීගල පොත්ගුල් විහාරයේ වැඩවසන ස්වාමින් වහන්සේලාට නිදුක් නිරෝගී සුවය ලැබේවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිස මේ කුසල් හේතු වේවා. ආර්.එම්. අමරාවතී මණිකේ මාතාවගේ පරලෝසපත් පියාණන් වන ආර්.එම්. අප්පුහාමී පියාණන්ද, මෑණියන් වන ආර්.එම්. මුතුමණිකේ මෑණියන්ද, සහෝදරයා වන ආර්.එම්. මුතුබණ්ඩා සහෝදරයාණන්ටද සසර දුකින් මිදී නිවන් සුව ලබා ගැනීමට මේ පින් හේතු වේවා. පවුලේ සියලු දෙනාට නිරෝගී සුවය ලැබේවා. රත්නා කුමාරී මහත්මියගේ සුජීවත්ව සිටින දෙමව්පියන්ට නිරෝගී සුවය ලැබේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදිය සාර්ථක කරගන්න මේ පුණ්‍ය ධර්මයන් හේතු වේවා. රත්නා කුමාරී සෙනවිරත්න ප්‍රබුද්ධ ඩිලාන් ප්‍රබුද්ධිකා ජනායගේ මියගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. ලලිතා රංජනී මහත්මියගේ පරලෝසපත් දෙමව්පියන්ට හා සහෝදරීන් දෙදෙනාට මේ පින් අනුමෝදන් වේවා. සියලු දෙනාම සුවපත් වේවා. රනිල්, අමල්, ලක්මාල් යන පුතුන් තිදෙනාටත් පුණ්‍ය දියණියටත්
මුණුබුරු මිනිබිරියන්ටත් නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. HMIM හේරත් මහත්මියගේ සංසාරගත සියලු ඥාතීන්ට පින් අනුමෝදන් වේවා. දැනට අසනීප තත්ත්වයෙන් පසුවන AMG දයාවතී මණිකේ මෑණියන්ට නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවා. අප සියලු දෙනාටම චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස මේ උතුම් පින්කම් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දේශනාවේ දායකත්වයේ දරන දායක පින්වත් පිරිස විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රයේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය සඳහා මේ කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ අප සියලු දෙනා කැමැත් සිටින් ඒ උතුම් සදහම් දේශනාව සිදු කළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවායි අපි සියලු දෙනා සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මේ ප්‍රාර්ථනා සමගින් බෞද්ධ නාලිකාවේ මහනුවර අස්කිරිය ගිරිගේ රජමහා විහාරස්ථානයේ මූලිකත්වයෙන් ඔබ වෙතගෙන ධම්මනදී තිත්ත ධර්මදේශනා මාලාවේ තවත් එක් සදහම් දේශනාවක් මෙලෙස නිමාට පත්වනවා. පිනත් ඔබ සමට සම්මා සම්බුදු සරණයි. පියලුණු දිවියට සදහම් නදියෙන් සිසිලස ලබන්නට ධම්ම නදී තිත්ත